කොහොමද හැමෝටම අදත් ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා ෂෝවින් මියුරි channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් subscribe කරලා bell icon එක press කරන්න. ඉතින් ඔයා ගොඩක් heavy game කෙනෙක් නම් PC games වෙන්න පුළුවන්, mobile games වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ මොන game එකක් කියවුවා ඔයාට මේ ගේම් එකෙන් එන සවුන්ඩ් අවුට්පුට් එක ගොඩක් හොඳට ලබා ගන්න ඕනේ. නිසා ඔයා කට්ටියක් එක ප්ලේ කරනවා නම් ගොඩක් හොඳ මයික් එකකුත් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා වීඩියෝ එකක් එඩිට් කරනවා නම් වීඩියෝ එකක් එඩිට් කරද්දී ගොඩක් ඔයාට ඕනේ සවුන්ඩ් එක. ඒ කියන්නේ ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන දෙයක්. ඒ වගේම ඔයා සාමාන්‍ය මියුසික් එකක් කරනවා නම් ගොඩක් හොඳ බේස් ක්වොලිටි එකක් තියෙන දෙයක්. ඒ වගේම ඔයා Zoom meeting එකේ ක්ලාස් එකක් කරනවා නම් ඔයාට ඕනේ මෙතන සවුන්ඩ් එක සහ මෙතන ගොඩක් හොඳ මයික්‍රොෆෝන් එකක් තියෙන දෙයක්. ඉතින් මෙන්න මේ වගේ දෙයකට ගැලපෙන්නේ ඔයාට මෙන්න මේ PLEXTONE ලගේ G800 Mark II කියන ගේමින් හෙඩ්සෙට් එක. ඉතින් මම මේක මුලින්ම අන්බොක්ස් කරන්න කලින් මෙන්න මේක බයි කරන විදිය ගැන කියන්නම්. ඉතින් මේක බයි කරන්න ඔයාලට පුළුවන් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකට යන්න. ලින්ක් එකට ගිහලා ඔයාලට පුළුවන් මේක මෙතනදී බයි කරන්න. ඒ වගේම මේක බයි කරද්දී ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩ වෙන කූපන් කෝඩ් එක ඇතුළත් කරලා මේකට ඩිස්කවුන්ට් එකකුත් ලබා ගන්න. ඒ වගේම අනිත් දේ තමයි ඔයා මේක මිලදී ගද්දී ඔයාලට මේකට 1 year warranty එකකුත් ෆ්‍රී මේගොල්ලෝ ලබා දෙනවා. එහෙනම් දැන් බොක්ස් එක ඕපන් කරගමු. ඉතින් බොක්ස් එක අතරගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් බොක්ස් එක මාරම ලස්සන ගේමින් ලුක් එකක් වගේම ගේමින් ඩිසයින් නම් මේගොල්ලෝ මේකට දීලා තියෙනවා. ඉතින් අපිට බොක්ස් එකේ උඩින් බලා ගන්න පුළුවන් PLEXTONE ලගේ ලොගෝ එක. ඒ වගේම අපේ මෙන්න මෙතන හෙඩ්සෙට් එකේ රූපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තව මේකේ තියෙන ෆීචර් එකක් ගොඩක් හොඳට highlight කරලා දිනවා. ඒ වගේම මේක අපිට බලා ගන්න පුළුවන් ෆීචර්ස් විදිහට මයික්‍රොෆෝන් මියුට් කරන බටන් එකක් තියෙනවා. ඒ වගේම ඔටෝමැටික් ඉන්ස්ටොලේෂන්. ඒ වගේම මේකේ සම්පූර්ණ weight එක විදිහට ග්‍රෑම් 269ක් වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන යටින් අපිට බලන්න පුළුවන් මේකේ G800 Mark II lightweight gaming headset කියලා සඳහන්ලා තියෙනවා. ඒ වගේම පැත්තෙන් ගියාම අපිට පැත්තෙන් බලන්න පුළුවන් මෙන්න මේකේ රූපයක්. ඒ වගේම G800 Mark II කියලා සඳහන්ලා තියෙනවා. පිටිපැත්තට ගියාම මේකේ තියෙන පොඩි ෆීචර්ස් වගේ විවිධ භාෂා වලින් සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම පැත්තට ගියාම මේකේ තව පොඩි ෆීචර්ස් වගේ මොනවටද මේක compatible වෙන devices කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම බොක්ස් එකේ උඩ පැත්තට ගියාම අපිට මෙතන උඩ බලන්න පුළුවන් PLEXTONE logo එක G800 Mark II කියලා සඳහන් වෙනවා වගේම lightweight gaming headset කියලා සඳහන් වෙනවා. එහෙනම් දැන් මේ බොක්ස් එක ඕපන් කරගමු. ඉතින් බොක්ස් එක නම් ඕපන් කරපුව ගමන් අපිට මුලින් බලා ගන්න පුළුවන් මෙන්න මේකට හම්බෙන warranty card එක. ඉතින් අපිට මේක දෙන්නේ 1 year warranty එක මේ PLEXTONE ආයතනයෙන් ලබා දෙනවා. ඉතින් මම මේ warranty එකත් අයින් කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් මේකට හම්බෙන paper works ටික. ඉතින් මේ paper works ටික ටිකක් heavy paper works ටිකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේකට හම්බෙන 3.5 mm combo cable එකක්. ඉතින් මේක යූස් කරන්න පුළුවන් ඔයා මේක PC එකට plug කරනවා නම් මෙන්න මේ cable එක මේගොල්ලෝ මෙතනදී ලබා දීලා තියෙනවා. ඒ වගේම ඊට පස්සේ අපිට බලන්න පුළුවන් අපේ headset එක. ඉතින් හෙඩ්සෙට් එක අතර ගත්තකම මට නම් මේ හෙඩ්සෙට් එකේ සයිස් එක දැක්කම නම් ගොඩක් අය හිතන්නේ ගොඩක් කිලෝ එකක් විතර බර හෙඩ්සෙට් එකක් කියලා. හැබැයි නෑ ගොඩක් හොඳ ලයිට් weight එකක් තියෙන හෙඩ්සෙට් එකක්. ඉතින් මේක බොක්ස් එකේදී මේගොල්ලෝ මේක සඳහන් කරලා තියෙනවා ගොඩක් ලයිට් weight එකක් තියෙනවා කියලා. ඒ වගේ මේ හෙඩ්සෙට් එක ගත්තාම මම මුලින් මේකේ අවුට්සයිඩ් එකෙන් දැක්ක දේවල් ගැන. ඒ කියන්නේ මේකේ තියෙන වටේ මොන වගේද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා දැක්ක ගත්තාම මට මුලින් බලා ගන්න පුළුවන් මේක ගොඩක් හොඳ මැට් ෆිනිෂ් එකක් මේකේ දෙපැත්තෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන එක පැත්තට G800 කියලා සඳහන් වෙනවා. ඒ වගේම මෙතන උඩින් PLEXTONE කියලා සඳහන් වෙනවා. ඒ වගේම ඊට එහා පැත්තේ අපිට PLEXTONE කියලා ඒගොල්ලන්ගේ මෙතන ලෝගෝ එකක් සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම අපිට එක පැත්තක මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන් මේකේ left right කියලා මේකේ පැත්ත දෙක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේක ඊට පස්සේ අපි මේ හරියට ආවොහම බලා ගන්න පුළුවන් මේකේ තියෙන අපේ කනට දාන ෆෝම් දෙක. ඒ කියන්නේ අපි මේක සාමාන්‍ය මෙන්න මේ විදිහට කනට දැම්මහම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ෆෝම් දෙක තියෙනවා. ඉතින් මේ ෆෝම් දෙක ගොඩක් හොඳ soft ෆෝම් දෙකක්. කිසිම කනට බාධාවක් සහ ගැටලුවක් එන්නේ නැහැ. මාරම soft ගතියක් තියෙනවා. ඒ වගේම අපිට මේකේ මෙන්න මෙතන උඩ තව ෆෝම් එකක් වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපි ඔළුවට දැම්මහම ඔළුවට කිසිම කරදරයක් නැතුව ගොඩක් හොඳ soft තියෙන තමයි මෙන්න මේ වගේ පොඩි තව ෆෝම් එකක් දීලා තියෙන්නේ. ඒ වගේම මේ පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් තව මේකේ තියෙන පොඩි controllers කිහිපයක් තියෙනවා. ඉතින් ඒ ගැන මම තව චුට්ටකින් කතා කරන්නම්. ඒ වගේම මේකේ අනිත් දේ තමයි මේකේ අපි වයර් එක ගැන කතා කරනවා නම් මේකේ වයර් එක ගත්තාම ගොඩක් හොඳ strong වයර් එකක් මේගොල්ලෝ මේකට දීලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක nylon වගේ වයර් එකක් තියෙන. ඒ හින්දා ගොඩක් ලේසියෙන් මේක කැඩෙන්නේ නැහැ. නැමුණටත් ලේසියෙන් කැඩෙන්නේ නැහැ. ඉතින් ගොඩක් ඔය strong වයර් එකක් මේගොල්ලෝ මේකට දීලා තිනවා. ඉතින් අපිට මෙන්න මේ 3.5 mm පෝට් එක හරහා අපිට පුළුවන් මෙතනදී අපේ මොබයිල් ෆෝන් එකකට මවුන්ට් කරන්න. ඒ වගේම ඔයා මේක PC එකට වගේ මවුන්ට් කරනවා නම් අපිට අර හම්බෙච්ච 3.5 mm කොම්බෝ කේබල් එක යූස් කරලා අපිට පුළුවන් මේක PC එකට මවුන්ට් කරගන්න.
ඉතින් මම මේ කන්ට්‍රෝලර්ස් ගැන කතා කරනවා. මේ කන්ට්‍රෝලර් නම් දෙකයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙච්චර ලොකු හෙඩ්සෙට් එකක් වුණාට. ඉතින් අපිට මේකේ මේන් කන්ට්‍රෝලර් විදිහට බලා ගන්න පුළුවන්. මේකේ වොලියුම් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. අපේ මෙන්න වගේ පොඩි ස්ලයිඩ් එකක් තියෙනවා. මෙන්න වගේ පොඩි රෝදයක් වගේ එකක් තියෙනවා. ඉතින් අපිට ඒකෙන් පුළුවන් වොලියුම් එක අඩු වැඩි කරගන්න. ඒ වගේ මීට යටට ගියහම බලා ගන්න පුළුවන් මේකේ මයික්‍රොෆෝන් එක ඕෆ් ඕන් කරගන්න පුළුවන් මැනුවල් කී එකක් මේගොල්ලෝ මේකට ලබා දීලා තියෙනවා. ඉතින් මේ වගේ කී එකක් ලබා දීලා තියෙන එක ඇත්තට වාසිය. මොකද ඔයා ලයිව් ස්ට්‍රීම් කරන එකෙන් ගොඩක් වැදගත් වෙන්නේ ඔඩියෝ එක. මොකද මේ ඔඩියෝ එකේදී සමහරවිට ඔයාට මේකේ ඔඩියෝ එක ඕෆ් කරන්න ඕන. හරියට ඔයාට ඕෆ් වුනේ නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් කිසිම බයක්ස් ගන්න නැතුව මෙන්න මෙතනින් ඕෆ් කරලා දාන්න. ඉතින් මෙතනින් ඕෆ් කරාම මයික්‍රොෆෝන් එකේ එන සවුන්ඩ් එකක් අපිට මෙතනින් ඇහෙන්නේ නැහැ. ඉතින් ඒකට මේගොල්ලෝ ගොඩක් හොඳ මැනුවල් කී එකක් මෙතනදී ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි මේකේ කන්ට්‍රෝලර්ස් විදිහට නම් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම දැන් මම පොඩ්ඩක් කතා කරන්න මේකේ තියෙන මේ මයික්‍රොෆෝන් එක ගැන. ඉතින් මේ මයික්‍රොෆෝන් එක ගැන කතා කරනවා අපිට මයික්‍රොෆෝන් එක මේ විදිහට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මයික්‍රොෆෝන් එක මේගොල්ලෝ මේක ලබා දීලා තියෙනවා. ඉතින් මේ මයික්‍රොෆෝන් එකේ බැලුම් නම් ලොකු දෙයක් කතා කරන්නේ නැහැ. ඉතින් මේ කතා කරන් තියෙන්නේ මේකේ එන සවුන්ඩ් ක්වොලිටිය මොන වගේද කියලා. කියන්නේ මේ මයික්‍රොෆෝන් එක හරහා එන සවුන්ඩ් ක්වොලිටිය මොන වගේද කියලා. එහෙනම් දැන් අපි ඒක ටෙස්ට් කරලා බලමු. ඉතින් දැන් මේවාට හැනේ මෙන්න මේ PLEXTONE G800 Mark II headset එකේ මෙන්න මේ මයික්‍රොෆෝන් එක හරහා. ඉතින් දැන් ඔයාලට අයිඩියා එකක් එනවා. ඉතින් මොන වගේ සවුන්ඩ් ක්වොලිටි එකක්ද මෙන්න මේකේ මේ මයික්‍රොෆෝන් එක තුලින් අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේක සවුන්ඩ් ක්වොලිටි ගැන කතා කරනවා නම් ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් මේ මයික්‍රොෆෝන් එක අපිට ලබා දෙනවා. සාමාන්‍යයෙන් ගේම් එකක් ප්ලේ කරද්දී ලයිව් ස්ට්‍රීම් එකක් කරද්දී කිසිම ගැටලුවක් නැතුව මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා Zoom මීටින් එකක් කරන ගුරුවරයෙක් වුණත් ඔයාලට මේක කිසිම බාධාවක් නැතුව මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම මම මේකේ තියෙන තව අනිත් ෆීචර්ස් ගැන කතා කරනවා. අපිට මේක ස්ටීරියෝ සවුන්ඩ් ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක කම්පැටිබල් වෙන ඩිවයිස් එකට අපේ කම්පියුටර් එකට ප්ලග් කරන්න පුළුවන්. ඒ වගේම අපේ මොබයිල් ෆෝන් එකට ප්ලග් කරන්න පුළුවන්. ඔයාලගේ Xbox One එකක් තියෙනවනේ ඒකට උනා ප්ලග් කරන්න පුළුවන්. ඒ වගේම PS5 Nintendo Switch වගේ ගේමින් කන්සෝල් වලට ඔයාලා මේක ප්ලග් කරගන්න පුළුවන්. ඒ වගේම මම මේක පොඩ්ඩක් සවුන්ඩ් ක්වොලිටි ගැන කතා කරනවා. මේ සවුන්ඩ් ක්වොලිටි ගැන චුට්ටක් කියන්න ඕනේ. මොකද මේ සවුන්ඩ් ක්වොලිටි ගත්තාම ගොඩක් හොඳ බේස් සවුන්ඩ් ක්වොලිටි අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඔය වීඩියෝ එක එඩිට් කරද්දී ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඔයාලට මේක ප්ලග් කරලා ඔයාලට පුළුවන් Premiere Pro හරහා වීඩියෝ එක එඩිට් කරන්න. මොකද මේක අපිට එන සවුන්ඩ් එක ගොඩක් හොඳ රියල් සවුන්ඩ් එකක් අහන්න පුළුවන්. මොකද මම දැන්ට මේක මගේ වීඩියෝ සෙට් කරන්න යූස් කරා දවස් කිහිපයක්. කිසිම ගැටලුවක් නැතුව මට වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන්. ඒ වගේම මේක මියුසික් එකක් අහද්දී උනත් ගොඩක් හොඳට මියුසික් එකක් අහන්න පුළුවන්. නමුත් මෙතන තියෙන පොඩි අවුල තමයි ඔයාලා මේක පාරක නම් දාන්න යන්න බෑ. මොකද මේකේ සයිස් එක. ඉතින් මේක සයිස් එක ගත්තාම ගොඩක් ලොකු බරක් නැහැ. නමුත් මේකේ සයිස් එක ගත්තාම ටිකක් ලොකු සයිස් එකක් තියෙනවා. ඉතින් අන්න එක චුට්ටක් නෙගටිව් පොයින්ට් එකක් විදිහට දැක්කා. නමුත් ඒක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද ඔයා ගේමින් කරනවා. ඉතින් ගේමින් කරද්දී අපි කොහොමදත් ඉතින් බස් එක යන ගමන් ගේමින් කරන්නේ නැහනේ. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් ගේමින් කරද්දී මේක කිසිම ගැටලුවක් නැතුව මේ සයිස් එක ගන්න එතනදී අදාළ වෙන්නේ නැහැ. ඒ වගේම මම පොඩ්ඩක් ආයි කියන මේක කොහොමද බයි කරන්න කියලා. ඉතින් මේක බයි කරනවා මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකට යන්න. ලින්ක් එක දීලා ඔයාලා එතනින් බයි කරන්න. ඒ වගේම මෙතන උඩ වැන්න කූපන් කෝඩ් එක ඇතුළත් කරලා බලන්න ඔයාලට මේකට ඩිස්කවුන්ට් එකකුත් ලබා ගන්න. ඒ වගේම මේක ඔයාලට මිලදී ගද්දී ඔයාලට මේකට 1 year warranty එකකුත් PLEXTONE ආයතනයෙන් දෙන්න අමතක කරලා නැහැ. ඒ වගේම ඔයාලට මේ headset එක ගැන මොන හරි නොතේරුණු තැනක් තියෙනවා නම් ඒ වගේම ඔයාලට මොන හරි ගැටලුවක් වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකෙන් දාන්න. මම එතනදී අනිවාර්යෙන් reply එකක් දාන්නම්. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝ කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න පුළුවන්. ඒ වගේම කැමති නම් විතරක් ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා bell icon එක press කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ අලුතෙන් හදපු අපේ Facebook group එකට join වෙන්න. මම පල්ලෙහා description එකේ link එක දාලා තියෙන එකට අදාළ. ඒ වගේම ඔයාලට පුළුවන් මාව Instagram සහ TikTok කියන අනෙකුත් social media වලින් follow කරන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්.